අයිබෝවන් මිට. මාකට් සිලෝන් YouTube චැනල් එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද 2024 පස්වෙනි මාසේ 16 වෙනි බ්‍රහස්පතින්දා දවසේ අපි බලමු නෝරෙලි ආර්ථික මධ්‍යස්ථානයේ එළවලු මිල ගණන් කොහොමද දිනේදී වාර්තා වුණේ කියලා. අද මුලින්ම ගෝවා කිලෝ එකක් රුපියල් 70.94 මිල ගණන් වලට අලෙවි වුණා. කැරට් රුපියල් 80.104 මිල ගණන් වලට අදිනේදී අලෙවි වුණා. ලීස් රුපියල් 180.204 මිල ගණන් වලට තමයි අදිනේදී අලෙවි වුණේ. අද දිගරාබු කිලෝ එක රුපියල් 130.134 මිල ගණන් වලට අලෙවි වුණා. රාබු කිලෝ එක රුපියල් 70.94 මිල ගණන් වලට තමයි අලෙවි වුණේ. රතු රාබු කිලෝ එක රුපියල් 300.404 මිල ගණන් වලට තමයි අලෙවි වුණේ. බීට්‍රූට් අද රුපියල් 160.184 මිල ගණන් වලට තමයි අලෙවි වුණේ. අද කට් බීට්‍රූට් රුපියල් 260.284 මිල ගණන් වලට අලෙවිද්දී අර්ථාපල් රුපියල් 205.225 මිල ගණන් වලට තමයි අලෙවි වුණේ. රතු අර්ථාපල් රුපියල් 180.204 මිල ගණන් වලට අදිනේදී අලෙවෙනවා. නෝකෝ රුපියල් 80.100යි. බෙල් පේපර් රෙඩ් බෙල් පේපර් ඇන් යෙලෝ බෙල් පේපර් රුපියල් 600යි 700යි. ග්‍රීන් බෙල් පේපර් රුපියල් 500.604. බැසිලුත් අද රුපියල් 500.604 මිල ගණන් වලට අලෙවි වුණා. මීලාට චයිනිස් කැබේජ් රුපියල් 150.204 මිලක් තමයි වාර්තා වුණේ. රෙඩ් කැබේජ් රුපියල් 250.304 මිල ගණන් වලට අදිනේදී අලෙවි වෙනවා. සැල්දිරි රුපියල් 350.404 මිලක් තමයි වාර්තා වුණේ. අද කොත්තමල්ලි කොළ රුපියල් 700.804 මිල ගණන් වලට අලෙවි වුණා. අයිස්බර්ග් රුපියල් 700.804 මිල ගණන් වලට අදිනේදී අලෙවිද්දී සලාද මිල වැඩි වුණා රුපියල් 100.124 මිල ගණන් වලට. ඒ වගේම රතු සලාද කිලෝ එක රුපියල් 500.604 මිල ගණන් වලට තමයි අදිනේදී අලෙවි වුණේ. මිංචි රුපියල් 250.304 මිල ගණන් වලට අදිනේදී අලෙවි වෙනවා. පාස්ලි රුපියල් 250.304 මිල ගණන් වලට අලෙවිද්දී අපේ YouTube චැනල් එකට ආව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එක ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. රූපා කිලෝ එක රුපියල් 150.204 මිල ගණන් වලට අලෙවි වෙනවා. රෝස්මේරි රුපියල් 800.904 මිලක් තමයි වාර්තා වුණේ. බ්‍රොකෝලි රුපියල් 400.454 මිල ගණන් වලට අදිනේදී අලෙවි වෙනකොට මල්ගෝව රුපියල් 800.904 මිලක් තමයි වාර්තා වුණේ. අද සුකිනි රුපියල් 300.354 මිල ගණන් වලට අලෙවි වෙනවා. ඒ වගේමයි තක්කාලි රුපියල් 70.94 මිල ගණන් වලට අදාළ වෙද්දී මීළඟට මාළු මිරිස් කිලෝ එක රුපියල් 140.164 මිල ගණන් වලට තමයි අලෙවි වුණේ. සෑමදාම එළවලු මිල බලන්න අපිත් එක්ක දිගටම රැඳී සිටින්න ස්තුතියි.